සෑම විනාඩියකදීම ලෝකේ කොහේ හරි තැනක පිරිමි පුද්ගලයෙක් සියදිවි නසා ගැනීම මගින් ජීවිතක්ෂයට පත් වෙනවා. ඒ ඔහුගේ දුර්වලතාවය නිසා නෙවෙයි. ඔහුගේ හිතේ තියෙන දේ කතා කරගන්න නොහැකි වුණ නිසා. හිතන්න. කාගේ හරි තාත්තා කෙනෙක්, කාගේ හරි ස්වාමි පුරුෂයෙක්, කාගේ හරි සහෝදරයෙක්, කාගේ හරි යාළුවෙක් හැම විනාඩියකදීම මිය යනවා. ලෙඩ රෝග හින්දා නෙවෙයි. අනතුරක් නිසාත් නෙවෙයි. ඔහුගේ නිහඬතාවය නිසා. ඔහුගේ හිතේ ඇති දේ කාටවත් කියා ගන්න බැරි වුණ නිසා. අන්න ඒ නිසා තමයි නිහඬතාවය නිසා මේ යන පිරිමි පුද්ගලයන් ගැන අපි අද කතා කළ යුත්තේ. මුලින්ම අපි ඒ පිළිබඳව ඇති දත්ත පිළිබඳ දැනුවත් වෙමු. ගෝලීය වශයෙන් සැලකනකොට සෑම පුරුෂයන් 8 දෙනෙක්ගෙන් එක් අයෙක්ම තමන්ගේ ජීවිත කාලයේ මොනෑම අවස්ථාවක හෝ ડિප්‍රෙෂන්, ඇන්ක්සයිටි, කියන්නේ විෂාදය සහ භීතිය යන රෝගී තත්ත්වයෙන් පෙළෙනවා. නමුත් ප්‍රතිකාර ලබා ගැනීම සඳහා ඔවුන්ගෙන් භාගයකටවත් වඩා අඩු පිරිසක් තමයි ළඟා වෙන්නේ. සාමාන්‍යයෙන් අපි දැනුවත් ડિප්‍රෙෂන්, ඇන්ක්සයිටි කියන රෝගී තත්ත්වයන් වලට අදාළව තියෙන දුක්බර බව, කනස්සලු බව වෙනුවට ඔවුන් වෙතින් පෙන්වුම් කරන්නේ කෝපය, නුරුස්නා බව සහ අනිත් අයගෙන් කොන්වීම යන රෝග ලක්ෂණ. මෙන්න මේ නිසා තමයි පුරුෂයන්ගේ මෙන්න මේ ડિප්‍රෙෂන්, ඇන්ක්සයිටි කියන රෝගී තත්ත්වයන් බොහෝ විට අපිට අඳුනා ගන්න බැරිව යටපත් වෙන්නේ. කඳුළු වෙනුවට ඔවුන් තුලින් දක්නට ලැබෙන්නේ කෝපය, නුරුස්නා බව, අධික කාර්යබහුලත්වය සහ නිහඬතාවය යන රෝග ලක්ෂණ. කාන්තාවන් බොහෝ විට ඔවුන්ගේ හැඟීම් ගැන කතා කරන්න, ඔවුන්ගේ හිතට දැනෙන දේවල් ගැන කතා කරන්න පෙළඹෙනවා. නමුත් ડિප්‍රෙෂන්, ඇන්ක්සයිටි වගේ රෝගී තත්ත්වයන් වගේ පෙළෙන පුරුෂයන් බොහෝ විට යොමු වෙන්නේ ඔවුන්ගේ හිතවතුන්ගෙන් ඈත් වෙලා, කොන් වෙලා, සමාජයෙන් කොන් වෙලා, අරක්කු, සිගරට්, මත්ද්‍රව්‍ය වගේ දේවල් වලට ඇබ්බැහි වෙලා මේ දේවල් යටපත් කරගන්න. ඔවුන්ගේ හිතේ තියෙන දේවල් කතා කරනවා වෙනුවට. ඉතින් ඇයි මෙහෙම වෙන්නේ? සමාජයේ මගින් ඔවුන්ට හැම වෙලේම කියන්නේ man up, be strong, real men don't cry. ඒ වගේ දේවල්. ඔවුන්ට හැම වෙලේම සමාජයේ මගින් කියනවා ශක්තිමත් වෙන්න. නියම පිරිමි කවදාවත් අඬන්නේ නැහැ කියලා. ඒවට අමතරව financial pressures, මුදල් හින්දා ඇතිවන පීඩනයන්, රස්සාවෙන් ඇතිවන ස්ට්‍රෙස් එක, relationship breakdowns, ඊට අමතරව දීර්ඝකාලීන රෝගී තත්ත්වයන්, ඒත් එක්කම තනිකම වගේ දේවල්. ගොඩක් විට වයස අවුරුදු 40ට පස්සේ ගොඩක් පුරුෂයන්ට ඇතිවන ප්‍රශ්නයක්. මෙන්න මේ දේවල් වලිනුත් ඔවුන්ගේ මානසික සෞඛ්‍ය පිළිබඳ තද බලපෑමක් ඇති කරනවා. පරීක්ෂණ මගින් හෙළිදරව් වන විදිහට විරැකියාව, දික්කසාද වීම වගේ දේවල් මගින් පිරිමින්ගේ මානසික සෞඛ්‍යයට තද බලපෑමක් ඇති කරන අතර ඔවුන්ගේ දරා ගැනීමේ ශක්තිය ඉක්මවා ගිය තැන ඔවුන් විෂාදය වගේ රෝගී තත්ත්වයන්ට ඉතාම ඉක්මනින් යොමු වෙනවා. ඊටත් අමතරව සියදිවි නසා ගැනීම වගේ ඔවුන්ගේ ජීවිතය පවා නැති කර ගැනීමට උත්සාහ දරනවා. පුරුෂයන්ගේ මානසික සෞඛ්‍ය පිළිබඳ ඇති මිත්‍යා මත මොනවාද? Talking is a weakness. ගොඩක් විට බොහෝ දෙනා කියන්නේ කතා කිරීම දුර්වලතාවයක් කියලා. ඒක ඇත්තටම එහෙමද? නෑ. Talking is not a weakness. කතා කිරීම දුර්වලතාවයක් නෙවෙයි. ඒ මගින් ඔබට ධෛර්යය ඇති කරනවා ඔබ මේ වෙලාවේ හොඳින් නෙවෙයි කියන දේ තව කෙනෙක්ට තහවුරු කරන්න. තව කෙනෙක්ගෙන් උදව් ලබා ගන්න. ඊට අමතරව ඔබ හිතනවා මානසික සෞඛ්‍ය කියන්නේ පිරිමින්ගේ ප්‍රශ්නයක් නෙවෙයි කියලා. ඇත්තටම එහෙම නෙවෙයි. මානසික සෞඛ්‍ය පිළිබඳ සලකා බලනකොට කාන්තාවන්ට වඩා පුරුෂයන් වෙතින් දෙගුණයක නැඹුරුතාවයක් දක්වනවා මානසික සෞඛ්‍ය පිළිබඳ ගැටලු වලට ලක්වීමට, අරක්කු, දුම් වැටි සහ විවිධාකාරයේ සංයෝගයන් වලට ඇබ්බැහි වීමට. ඊටත් අමතරව ඔවුන් තුන්ගුණයක නැඹුරුතාවයක් දක්වනවා සියදිවි නසා ගැනීම මගින් ඔවුන්ගේ ජීවිතය නැති කර ගැනීමට උත්සාහ කිරීමට. ඒ නිසා තව දුරටත් අපිට මේ தત્ත්වය මග හැරිය නොහැකි කාරණයක් බවට පත් වෙලා තියෙනවා. මොනවද ඔබට දැකිය හැකි අනතුරු ඇඟවීමේ ලක්ෂණ? constant irritability and anger. නිතරම ඔවුන් කෝපයෙන් ගත වෙනවා. එහෙම නැත්නම් කනස්සලු භාවයෙන්, නුරුස්නා භාවයෙන් ගත කරනවා. ඔවුන්ගේ පවුලේ අයගෙන්, මිතුරන්ගෙන් වෙන් වෙලා, කොන් වෙලා කාලය ගත කරන්න නැඹුරු වෙනවා. කලින් විනෝදය සඳහා කළ දේවල් ගැන ඔවුන්ට දැන් කිසිම හැඟීමක්, ආශාවක් නැහැ. ඊට අමතරව අධික ලෙස අරක්කු, සිගරට් සහ මත්ද්‍රව්‍ය භාවිතයට පෙළඹෙනවා. එහෙමත් නැත්නම් ඔවුන් අධික ලෙස කාර්යබහුල වෙනවා. සමහර වෙලාවට අවදානම් සහිත හැසිරීම් රටාවන් වලට යොමු වෙනවා. ඒ වගේම මෙන්න මේ දේවල් ඔවුන් කතා කරනවා. මට නම් මේ හැමදේම ඇති වෙලා. මොකද්ද මේකේ තේරුම? මෙහෙම කරලා මොකද්ද ඇති වැඩේ?
ඉතින් ඔයාටත් කවදා හරි මේ වගේ අනතුරු ඇඟවීම් ලක්ෂණ ඔයාගේ තාත්තගෙන්, ඔයාගේ සහෝදරයාගෙන්, ස්වාමි පුරුෂයාගෙන්, එහෙම නැත්නම් එකට වැඩ කරන කෙනෙක්ගෙන්, හෝ යාළුවෙක්ගෙන් දකින්න ලැබුණොත් කිසිම වෙලාවක ඔවුන් මග අරින්න එපා. ඔවුන්ට ළඟා වෙන්න. ඔවුන් සමග විවෘත සංවාදයන් වලට යොමු වෙන්න. ඔයාගේ එක සංවාදයකින්, ඔයාගේ එක වචනකින් තවත් කෙනෙකුගේ ජීවිතයක් ආරක්ෂා කරගන්න ඔයාට පුළුවන් වෙයි. මොකද්ද අපිට මෙතන වැදගත් දේ? වැදගත්ම දේ තමයි healing is possible. සුවපත් කිරීම කළ හැකි දෙයක්. මෙන්න මේ දේවල් වලින් තමයි අපිට ඔවුන්ට ආරක්ෂිත කලාපයක් සැලසලා දීලා, ඔවුන් විරුද්ධ සංවාදයන් වලට යොමු කරලා දීලා ඔවුන්ට සුවපත් කළ හැකි මාර්ගය. පළවෙනිම දේ තමයි ඔවුන් සමග විරුද්ධ සංවාදයන් ඇති කරගන්න. අනුකම්පා සහිතව, අවංකව, තීරණය කිරීමෙන් තොරව ඔවුන්ට අහුම්කම් දෙන්න. දෙවෙනි කාරණය තමයි ගොඩක් විට ඔවුන් physical activities, exercise, කායික ක්‍රියාකාරකම්, ව්‍යායාම වගේ දේවල් වලට යොමු කරන්න. පරීක්ෂණ මගින් හොයාගෙන තියෙනවා මේ physical activities, exercise වගේ කියන දේවල් අපේ mood එක වැඩි කරන්න, අපේ mood එක හොඳ තත්ත්වයට පත් කරන්න කළ හැකි ක්‍රියාකාරකම් කියලා. ඊළඟ දේ තමයි support therapy and counseling. විශේෂයෙන්ම අපි cognitive behavioral therapy මෙන්න මේ වගේ ප්‍රතිකාර ක්‍රම සඳහා යොමු කරනවා. බොහෝ විට පුරුෂයන් ප්‍රැක්ටිකල්, ප්‍රායෝගික සහ ඇක්ෂන් ඔරියන්ටඩ් දේවල් වලට ගොඩක් කැමති නිසා මේ දේවල් වලින් ගොඩක් සාර්ථක ප්‍රතිඵල ලබා ගත හැකි බව පරීක්ෂණ මගින් හොයාගෙන තියෙනවා. ඊට අමතරව ඔවුන් මෙන් සපෝට් ගෲප් ඒවට යොමු කළ හැකියි. මේව මගින් ඔවුන්ගේ තලයේම සිටින තවත් අයගෙන් ඔවුන්ට ජීවිතය ගැන අත්දැකීම්, උපදෙස් ලබා ගැනීම සහ නැවතත් අර කලින් නොකරපු විනෝද ක්‍රියාකාරකම් වලට, විනෝදාංශ වලට යොමු වෙන්නේ හැකියාව ලැබෙනවා. වැදගත්ම දේ තමයි ඔවුන්ට අරමුණක් ඇතුව ජීවත් වීමේ වැදගත්කම කියලා දෙන සමහර ක්‍රියාකාරකම් වලට යොමු කිරීම. mentoring services, volunteering and coaching වගේ දේවල් ඔවුන්ගේ අත්දැකීම් බෙදා ගන්න, ඔවුන්ට තව කෙනෙක්ට උපදේශනයක් සලසා ගන්න හැකි වෙන විදිහට ඔවුන් උද්‍යෝගිමත් කළ හැකියි. වෛද්‍යවරු, පවුලේ අය සහ මිතුරයන් හැටියට අපි අදම කළ යුතු දේ තමයි ඔවුන්ට ශක්තිමත් වෙන්න කියලා කියනව වෙනුවට අපි ඔවුන් තනි වෙලා නැහැ කියන බව ඔවුන්ට ඒත්තු ගැනීම, ඔවුන්ට පැවසීම. නොවැම්බර් මාසෙ කියන්නේ men's mental health awareness month එක. ඒ කියන්නේ පිරිමින්ගේ මානසික සෞඛ්‍ය පිළිබඳ දැනුවත් කිරීම, අවබෝධය වැඩි කිරීමට වෙන් වෙලා තියෙන මාසය. It's not about growing mustaches. It's about growing compassion, empathy and conversation. And growing a culture where men feel safe to say, I'm not okay, I'm struggling. මේ මාසෙ කියන්නේ පුරුෂත්වයේ පිළිබඳ කතා කරන මාසෙ නෙමෙයි. මේ මාසෙ කියන්නේ විවෘත සංවාදයන්ගේ ඇති වැදගත්කම, ඔවුන්ගේ මානසික සෞඛ්‍යය ඇති වැදගත්කම, ඔවුන්ට ආදරය, කරුණාව, දයාව වැඩි කිරීමේ ඇති වැදගත්කම කියන මාසෙ. අපි අදම මේ පිළිබඳ පළවෙනි පියවර තියෙනවා. ආදරය, කරුණාව, දයාව මගින් තීරණ ගැනීමෙන් තොරව ඔවුන්ට අහුම්කම් දෙන්න පටන් ගමු. ඒකට හේතුව තමයි අද දවසේ ඔබට මුණ ගැහෙන සෑම පුරුෂයෙක්ම අපිට නොපෙනෙන සටනක යෙදෙනවා ඔවුන්ගේ ජීවිතය වෙනුවෙන්. ඒ වගේම ඔබේ එකම එක ප්‍රශ්නකින් ඔවුන්ගේ මුළු ජීවිතයම වෙනස් කළ හැකි වෙන්නත් පුළුවන්. ඒ තමයි ඔයා ඇත්තටම හොඳින්ද කියලා දෙයක් ඔවුන්ගෙන් අහන එක. Let's make this November not just November, the moment of movement for men's heart, mind and empathy. අපි මේ නොවැම්බර් මාසේ එක මොහොතක් විදියට සලකන්නේ නැතුව පුරුෂයන්ගේ මානසික සෞඛ්‍ය පිළිබඳ දැනුවත් කිරීමට, ඒ පිළිබඳ අවබෝධය වැඩි කිරීමට එක පියවරක් ඉදිරියට තියමු. ඔවුන්ගේ හදවත සුවපත් කරන්න, ඔවුන්ගේ මනස සුවපත් කරන්න සහ මානසිකත්වයේ වෙන්නේ